whipped cream නැතුව, condensed milk නැතුව ගෙදරදී ලේසියෙන් හදන්න පුළුවන් ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එකක් තමයි අද මම හදන්න හිතුවේ. මේ සඳහා මම ගත්තේ හොඳින් ඉදුණු ස්ට්‍රෝබෙරි ගෙඩි 8ක්. ඊට පස්සේ මේ වගේ ඉදුණු කෙසෙල් ගෙඩි 2ක්. ඊළඟට ශීතකල පොල් කිරි. හොඳටම උකු පොල් කිරි මිලිලිටර් 250ක් මේ සඳහා අරගෙන තියෙනවා. මගේ කලින් අලිකට පෙර අයිස්ක්‍රීම් වීඩියෝ එකේ මේ විදිහට තමයි පොල් කිරි මම ගත්තේ. සීනි කෝප්ප භාගයක්, ලුණු ස්වල්පයක් අරගෙන තියෙනවා. හොඳින් සෝදලා ගත්ත ස්ට්‍රෝබෙරි ටික මම මුලින්ම පොඩි කෑලි වලට කපා ගන්නවා. ඊට පස්සේ කෙසෙල් ගෙඩි දෙකක් පොතු ඉවත් කරලා මේ විදිහේ පොඩි කෑලි වලට කපා ගන්නවා. දැන් ස්ට්‍රෝබෙරි ටිකයි කෙසෙල් ගෙඩි ටිකයි කපාගෙන ඉවර වෙලා මේ විදිහට බ්ලෙන්ඩ් එකට දාගන්නවා. ඊළඟට පොල් කිරි ටික දාගෙන සීනි ටිකක් දාගන්නවා. ඊට පස්සේ මම මේ වගේ ලුණු පොඩ්ඩකුත් මේකට දාගන්නවා. දැන් ඔක්කොම දාගෙන ඉවරයි. දැන් මේක මේ විදිහට විනාඩි 5ක් විතර හොඳින් බ්ලෙන්ඩ් කරනවා. දැන් බ්ලෙන්ඩ් කරගෙන ඉවර වෙලා මම මේක මේ භාජනයට දාගන්නවා. දැන් මේ විදිහට දාගෙන ඉවර වෙලා මේක කවර් කරලා ෆ්‍රීසර් එකේ පැය 3ක් තියන්න ඕන. මම දැන් මේක ෆ්‍රීසර් එකේ තියනවා. ඔන්න මම පැය 3කින් අයිස්ක්‍රීම් එක එළියට ගත්තා. දැන් මේක හැන්දකින් මේ විදිහට හොඳින් කලවම් කරනවා. කලවම් කරගෙන ආපහු බ්ලෙන්ඩර් ජායකට දාගන්නවා. ඊට පස්සේ ආපහු විනාඩි 2-3ක් හොඳින් මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. දැන් බ්ලෙන්ඩ් කරගෙන ඉවර වෙලා මේක ආපහු මේ භාජනයට දාගන්නවා. ඊට පස්සේ මේ විදිහට වහලා නැවත ෆ්‍රීසර් එකේ තියනවා. දැන් මේක පැය 6ත් 8ත් අතර ෆ්‍රීසර් එකේ තියන්න ඕන. පැයක් තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම මේක හදලා තිබ්බේ නෑ. දැන් උදේ තමයි එළියට අරගත්තේ. දැන් මේ විදිහට අයිස්ක්‍රීම් කප් එකකට දාගන්නවා. කෘතිම වර්ණක රසකාරක මුකුත් නැහැ. මේ විදිහට ගෙදරදීම ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එකක් හදලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම රසලියට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.